මට තියෙන හීන ටික සැබෑ කරගන්න මට කාගෙන්වත් සල්ලි ඉල්ලන්න ඕනේ නෑ කියන තැන ඉන්නවා. 2025 ගත්තොත් 20ක් විතර වගේ එනවා. වෙඩින් සහ ෆන්ක්ෂන් දෙකම. මාසයකට ලක්ෂයක් වගේ ආදායමක් ලබන්න පුළුවන්. ඊට අමතරව වෙඩින් ඕඩර්ස්, එතකොට ඇනිවර්සරි ගිෆ්ට් එහෙම ආවොත් ඊට වඩා වැඩි ගාණක් උපයන්න පුළුවන්. ගොඩක් වෙලාවට කියනවා අපරාධ ඉදිකිරීම් ක්ෂේත්‍රයේ වසර 12 කැප කරේ කියලා. ඇත්තටම තමන්ගේ දෙයක් කරනකොට කාලයත් එක්ක තමන්ට ඕනේ තරම් ඒකට නිදහස තියෙනවා. රස්සාවක් කරොත් අපි මාසේ පඩියකට කොටු වෙලා ඉන්නවා. ඒ වගේම අපි නිවාඩුවක් ගන්න ගිහුවහම ගොඩක් ප්‍රශ්න තියෙනවානේ. තමන්ගේ බිස්නස් එකක් කරනකොට තමන්ට ප්‍රොඩක්ට් එක හදලා ඉවර වෙලා තමන්ට තමන්ගේ ටයිම් එක ගත කරන්න පුළුවන්. කොහොමද ඔයාගේ බිස්නස් එක? බිස්නස් එක සාර්ථකව කරගෙන යනවා. මොනවද ඔයාගේ ප්‍රොඩක්ට්ස්? මම කරන්නේ ඩිසයින් සෙන්ටර්ඩ් කැන්ඩල්. ඒ කියන්නේ හැම වෙලාවෙම ඩෙකරේටිව් පාර්ට් එකට මුල් තැන දෙනවා. මොන වගේ ඉවෙන්ට්ස් වලටද කරන්නේ? ගොඩක් වෙලාවට වෙඩින්ග්ස් වලට, එතකොට ඇනිවර්සරි ගිෆ්ට් දෙනවා, එතකොට හෝම් ඩෙකෝස් විදිහට යනවා. ගොඩක් ඒ විදිහට තමයි වෙන්නේ. කොයි කාලෙද පටන් ගත්තේ? මම 2021 පටන් ගත්තා. කොරෝනා කාලේ? කොරෝනා කාලේ. කොහොමද? මොනවද තිබ්බේ ඒ වෙලාවේ ඔයාලට තිබ්බ චැලෙන්ජස් මොනවද? ඒ වෙලාවේ නම් ඇත්තටම ලංකාවේ ඩෙකරේටිව් කැන්ඩල් පාර්ට් එක එච්චර ලොකුට තිබුණේ නෑ. නෝමල් කැන්ඩල්ස් තිබුණා. ඉතින් මට ඒ කාලේ ගොඩක් අමුද්‍රව්‍ය තමයි හොයාගන්න අපහසුව තිබුණේ. දැන් නම් ගොඩාක් මෝල්ඩ් එහෙම තියෙනවනේ, සිලිකන් මෝල්ඩ් එහෙම. ඉතින් මං පොඩි කේක් ෂොප් එකකින් පොඩි මෝල්ඩ් එකක් අරගෙන තමයි කැන්ඩල් එකක් හැදුවේ. ඉතින් ඇත්තටම මං පටන් ගත්තේ නොවැම්බර් මාසේ. පොයින්සෙටියා මලක් තමයි චූටි කැන්ඩල් එකක් හැදුවේ. දෙසැම්බර් මාසේ හිතුවේ නැති විදිහට ඕඩර්ස් හම්බුණා. ඉතින් එතනින් පටන්ගෙන ජනවාරි මාසේ ලොකු වෙඩින් ඕඩර් එකක් කරා. ඒ කාලේ විදිහට රුපියල් ලක්ෂයක විතර ඕඩර් එකක්. ඉතින් ඒකෙන් පටන්ගෙන ඉස්සරහට ගියා. වෙඩින් වගේ ලොකු ඉවෙන්ට් කීයක් විතර ඔයා කවර් කරලා තියෙනවද? වෙඩින්ග්ස් නම් සාමාන්‍යයෙන් මේ මාසේ, දැන් මේ මාසේ වෙනකොට වෙඩින්ග්ස් 10ක් විතර කවර් මේ කරා. අවුරුද්ද ගත්තොත් 2025 ගත්තොත්? 2025 ගත්තොත් 20ක් විතර වගේ එනවා. වෙඩින් සහ ෆන්ක්ෂන් දෙකම. ඒ කියන්නේ ඇනිවර්සරි ගිෆ්ට් විදිහට දෙනවා. ගොඩක් ඉතින් එහෙම තියෙනවා. ඩිසැම්බර් වලට ගොඩක් ඉවෙන්ට්ස් තියෙනවා. තමන් ව්‍යාපාරික කාන්තාවක් වීම නිසා ආර්ථික වශයෙන් කොයි වගේ සතුටක්ද තියෙන්නේ? කොයි වගේ ශක්තියක්ද තියෙන්නේ? ඇත්තටම ආර්ථික වශයෙන් හොඳයි. ඒ කියන්නේ මට තියෙන හීන ටික සැබෑ කරගන්න මට කාගෙන්වත් සල්ලි ඉල්ලන්න ඕනේ නෑ කියන තැන ඉන්නවා. මොනවද ඔයාලට තියෙන හීන? මට ඇත්තටම හීනයක් තියෙන්නේ ලංකාවේ හොඳ ෂොපින් මෝල් එකක අවුට්ලට් එකක් දාන එක. ඒ වගේමයි විදේශ රටක lightingsense.lk. LK කියන එක මම දැම්මෙම ලංකාව හින්දා ඒක දාලා කොහොම හරි අවුට්ලට් එකක් ඕපන් කරනවා. මේ වගේ චූටි කැන්ඩල්ස් අපෙන් ගන්න පුළුවන්. කැන්ඩල් එකක් නෙමෙයි, මෙතන කැන්ඩල් කිහිපයක් තියෙනවා. ඔයාලට ගොඩක් ගිෆ්ට් එකක් වගේ දෙන්න මේ වගේ අයිඩියල්. ඉතින් මේ වගේ කලර්ස් වලින් කරගන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් 1800ක් වගේ ප්‍රයිස් එකක් වෙන්නේ. අපි මේකට බොක්ස් එකක් දෙනවා. ඒ වගේමයි ටැග් එකක් ඕන නම් thank you tag එකක් ඒ වගේ දේකුත් කස්ටමයිස් කරලා දෙනවා. මෙන්න මේක ලෝටස් පොන්ඩ් තීම් එකට යන කැන්ඩල් එකක්. ඉතින් මේකත් සෙන්ටර්ඩ් කැන්ඩල් එකක්. ඔයගොල්ලන්ට මේකේ කලර්ස් කැමති විදිහට කස්ටමයිස් කරගන්න පුළුවන්. 2300ක් වගේ ප්‍රයිස් එකකට තමයි මම මේ කැන්ඩල් එක දෙන්නේ. මෙන්න මේ කැන්ඩල් එක සී තීම් කැන්ඩල් එකක්. සී තීම් එකකට කරලා තියෙන්නේ. ඉතින් මේ කැන්ඩල් එකත් ඔයගොල්ලන්ට එක එක සයිසස් වලින් ගන්න පුළුවන්. මේක චූටි බොටල් එකක කරපු එකක්. ඒ වගේම බෝල් එකක, ඒ වගේම ග්ලාස් එකක වගේත් මේ කැන්ඩල් එක ඇරේන්ජ් කරලා දෙන්න පුළුවන්. ඔයාගේ බිස්නස් එකේ නම? lightingsense.lk. ඉතින් ඔන්න ඔයාගේ ස්ටාර්ට්අප් එක ගැනත් කියන්න පුළුවන්. ලහිරුට කියන්න අපේ හරි ටීවී සහ ලහිරු මුදලිගේ සෝෂල් මීඩියා ඔස්සේ තමයි ලංකාවේ ස්ටාර්ට්අප්ස් වලට මේ අවස්ථාව අපි ලබා දෙන්නේ. ඉතින් අපේ Facebook, Instagram, TikTok වලට යන්න ඔයගොල්ලන්ට පුළුවන්, ඒකේ තියෙනවා ඔයගොල්ලන්ට කොහොමද මේ සඳහා සහභාගී වෙන්න පුළුවන් කියලා සහ ඔයාගේ කතාවත් ඉස්සරහට රුචිරා වගේම ඔයාටත් කියන්න අවස්ථාව හම්බ වෙනවා. සාමාන්‍යයෙන් දැන් අවම වශයෙන් ගත්තොත් සාමාන්‍යයෙන් කොහොමද කොයි වගේ ආදායමක් ලබන්න පුළුවන්ද ඔය බිස්නස් එකේ? මාසයකට ලක්ෂයක් වගේ ආදායමක් ලබන්න පුළුවන්. ඊට අමතරව වෙඩින් ඕඩර්ස්, එතකොට ඇනිවර්සරි ගිෆ්ට් එහෙම ආවොත් ඊට වඩා වැඩි ගාණක් උපයන්න පුළුවන්. කාන්තාවක් හැටියට රුචිරා මොකද හිතෙන්නේ දැන්? රස්සාවක් කරපු කෙනෙක් වසර ගණනාවක් අද ව්‍යාපාරික කාන්තාවක් හැටියට මේ කෙටි කාලයක් ඇතුළත තමයි ඔයා ඔය කියන සක්සස් එකට ඔයා එන්නේ. කොහොමද මේ ඒක ඔයාට කොහොමද ඩෙලිවර් කරන්න පුළුවන් අනිත් අයට? කාන්තාවකට ව්‍යාපාරයක් කරන එක ඇත්තටම ලංකාවේ ලොකු අභියෝගයක්. මොකද අපි ගෙදර වැඩ ටික කරන්න ඕනි. ඉතින් මම හිතනවා ව්‍යාපාරයක් 8-5 කරොත් ගෙදර ෆැමිලි එකේ කට්ටියත් එක්ක ලෙෂර් ජීවිතේ කරන්න පුළුවන් කියලා. ඒ වගේමයි අනිවාර්යයෙන්ම දැන් කැන්ඩල් බිස්නස් එකක් නම් කස්ටමර්ගෙන් අනිවාර්යයෙන්ම ටයිම් එක අපි ගන්න ඕනි කැන්ඩල් එක හදන කාලයක්. අවම සතියක්වත්. ඒ වගේ කාලයක් නැතුව කැන්ඩල් එකක් හදලා කස්ටමර්ට දෙන්න ටිකක් අමාරුයි. මං කියන්නේ මගේ පර්සනලි. මොකද මම ගොඩාක් ක්වොලිටි එක, නීට් එක මං ඒ කස්ටමර් දෙන මුදලට ඒක අනිවාර්යෙන් දෙන්න ඕනි කියන තැන තමයි මම ඉන්නේ. කොහොමද ලංකාවේ දැන් ඔය බිස්නස් එකට තියෙන තැන? ලංකාවේ නම් ගොඩාක් හොඳ තැනක් තියෙනවා. හොඳ මාකට් එකක් තියෙනවා. ඉතින් මම හිතනවා නීට් එක සහ ක්වොලිටි එකට තමයි ගොඩාක් කස්ටමර්ස්ලා. එන්නේ. කී දෙනෙක් වැඩ කරනවද? මම තනියෙන් වැඩ කරන්නේ. තනියෙන්? ඔව්. වෙඩින් ඕඩර්ස් වගේ ආවහම අම්මා, අප්පච්චි, හස්බන්ඩ් ඒ තුන් දෙනා උදව් කරනවා. කොහොමද ඒ අය මොකද කියන්නේ අද ව්‍යාපාරික කාන්තාවක් හැටියට ඔබ ඉන්න තැන ගැන? ඇත්තට මේගොල්ලෝ ගොඩක් සතුටු වෙනවා. ගොඩක් වෙලාවට කියනවා අපරාධ ඉදිකිරීම් ක්ෂේත්‍රයේ වසර 12 කැප කරේ කියලා. ඔයාට ඇත්තට මොකද හිතෙන්නේ? මම හිතනවා අර වැලිගල් මැටල් එක්ක වැඩ කරනවට වඩා මේ වගේ දෙයක් එක්ක වැඩ කරනකොට මේ හිතට සහනයක් තියෙනවා. මං හිතුවේ නෑ මට මෙච්චර නිර්මාණශීලී හැකියාවක් තියෙනවා කියලා. කවදාකවත් හිතුවේ නැහැ. ඉතින් දැන් මං ඒකේ උපරිමයටම එනවා කියලා මං හිතනවා. දැන් මොකද හිතෙන්නේ ඔයා ව්‍යාපාරික කාන්තාව නැත්තම් ඔබ ව්‍යවසායිකාවක් කියලා හිතෙද්දි ඔයාට මොකද තනියෙන් හිතෙන්නේ කල්පනා කරද්දි? ඇත්තටම මට සතුටුයි. ඉතින් මං ඉගෙන ගත්ත දේවල් මම තනියෙන් ගොඩක් ඉගෙන ගත්තා. ඒ කියන්නේ ක්ලාසස් තිබුණේ නැහැ. ඊටිපන හදන විදිහ ගැන පිට රටවල් වල වෙබ්සයිට් බලලා ඉගෙන ගත්තේ. ඉතින් අද ඒ දේවල් මං ගොඩක් සතුටෙන් තව පිරිසකට කියලා දෙනවා. ඔයත් එක්ක වැඩ කරපු කට්ටියත් මොකද කියන්නේ? වැඩ කරපු කට්ටියත් ඉතින් ගොඩක් සතුටු වෙනවා. එයාලටත් හිතා ගන්න බැහැ මේ කියන්නේ ඉදිකිරීම් ක්ෂේත්‍රයයි ඉටිපඳ හදනවයි කියන්නේ සම්පූර්ණ දෙකක්. ඉතින් එයාලත් ගොඩක් සතුටු වෙනවා. අහසයි පොළොවයි වගේද? අනිවාර්යයෙන්ම. ලංකාවේ ඉන්න කාන්තාවන්ට නැත්තම් ලංකාවේ ඉන්න තරුණියන්ට මොනවද කියන්න තියෙන්නේ ඔබට? බිස්නස් පේජ් එකක් කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ප්‍රොඩක්ට් එක අලුත් කරන්න ඕනේ. සති දෙකකට පාරක්වත් ඔයා අලුත් ප්‍රොඩක්ට් එකක් දැම්මේ නැත්තම් පේජ් එක රන් වෙන්නේ නැහැ. ඉතින් එකම තැන ඉන්න එපා. ඉදිරියට යන්න. ඒ වගේමයි ෆැමිලි එක නම්බර් 1. අට පහ වැඩ කරන්න පුළුවන් ඕන කෙනෙකුට ඒ වැඩ කරලා ෆැමිලි එකත් එක්ක සතුටින් ගෙවන්න. මේ චාන්ස් එක ගැන මොකද හිතෙන්නේ? ඇත්තටම ගොඩාක් සතුටුයි. මොකද මමත් මහනුවර පුෂ්පදාන බාලිකාවේ ගියේ. නුවර කෙනෙක්. මගේ හදරැඳි බෑ මං බලලා තියෙනවා. ඉතින් ඒ කාලේ ඉඳලම හරි ආසයි. මේ අවස්ථාව ඇත්තටම මට ගෝල්ඩන් ඔපචුනිටි එක.